බයිසිකල් පදින ඔබට අපූරු සයිකල් උපකරණ තුනක් මම අද ඔබට පෙන්වන්නම්. මෙම වීඩියෝව නැරඹීමට පෙර මුලින්ම ඔයා කොල්ලෙක් නම් වීඩියෝ එකට ලයික් කරන්න. ඔයා කෙල්ලෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. අංක 1 ඇගිලි අගුල. මේ අගුල විවෘත කරන්න හොරෙකුට නම් කවදාවත්ම බෑ. ඒක විවෘත කරන්න පුළුවන් ඔයාගේ ඇගිලි සලකුණෙන් විතරයි. ඉතින් ඔයත් බයිසිකල් එකක් තියන අයෙක් නම් මේ අගුලක් අනිවාර්යයෙන්ම අරන් තියාගන්න. අංක 2 කුඩා පොම්පය. බලන්න, හදිසියේම ඔබේ බයිසිකල් ටයරයේ හුලන් අඩු වුණොත් මේ ගැජට් එකෙන් තත්පර කිහිපයකින් ටයර් එකේ හුලන් පුරව ගන්න පුළුවන්. මම හිතනවා මේ ගැජට් එකත් අනිවාර්යයෙන්ම ඔයාට ප්‍රයෝජනවත් වේවි කියලා. අංක 3 සුවපහසු කුෂන් එක. මේ වගේ කුෂන් එකක ඉඳගෙන සයිකල් පදින එක ඔයාට වෙනසම අත්දැකීමක් ලබා දෙයි. ඉතින් මේ කුෂන් එක නිසා ඔයාට කිසිම මහන්සියක් නැතිව ඕනම දුරක් සයිකලය පදවාගෙන යා හැකිය.